Hello everyone. අද අපි බලමු කොහොමද image read කරන්නේ. ඒ වගේ තමයි වීඩියෝ එකක් එහෙම නැත්නම් webcam එකක් use කරගන්නේ කොහොමද මේ Python භාවිතා කරලා කියලා. ඉතින් මුලින්ම කරන්න තියෙන්නේ library එකක් import කරගන්න. CV2 කියන්නේ computer vision කියන එක. ඊට පස්සේ imread මේක ෆංක්ෂන් එක මේකෙන් තමයි අපේ image read කරන්නේ. මෙතන quotation ඇතුලේ දෙන්න ඕන අපේ image එක කොහෙද තියෙන්නේ කියලා. මම මෙතන resource කියලා ෆයිල් එකක් හදාගෙන තියෙනවා. ඒ ෆයිල් එකේ තමයි මගේ image එක තියෙන්නේ baby.jpg. ඔයාලට මෙහෙම folder එකක් හදාගන්නම වුණා නෑ. මේ කෙලින්ම තියන්න පුළුවන්. නමුත් මං නම් කියන්නේ folder එකක් හදන එක හොඳයි. මොකද ඒතකොට පිළිවෙලක් තියෙනවා. හරි දැන් ඒක පැත්තේ දෙන්න ඕනේ resource. ඇතරම් මේ ෆංක්ෂන් එකෙන් වෙන්නේ image එක read කරන එක විතරයි. එයාව පෙන්වන්නේ නැහැ. ඉතින් පෙන්වන්න තව වෙනම ෆංක්ෂන් එකක් තියෙනවා. ඒකත් දැම්මලු. cv2.imshow මෙතන අපි ඩිෆයින් කරන්න ඕන අපි මොකද්ද පෙන්වන්න යන්නේ කියලා. ඒ කියන්නේ මෙතනදී නම් මේ image කියන එක තමයි අපි පෙන්වා ගන්න ඕනේ. එතකොට image. හරි දැන් අපි run කරලා බලමු මේක. ඕගන්ට පේනවා ඇති මුකුත්ම නැහැ. ඒකට හේතුව තමයි මේක ටග් ගාලා ඕපන් වෙලා ඒ ශනිකව නැති වෙනවා. දැන් සමහර කිට ඔයගලන්ගේ කම්පියුටර් එකේ නම් පෙන්වන්න පුළුවන් පොඩි වින්ඩෝ එකක් ඕපන් වෙලා ඒක ඒ ශනිකව ක්ලෝස් වෙලා යනවා. ඒකට හේතුව තමයි මෙතන කිසිම ඩිලේ එකක් නැහැ. ඒකට ගන්න තියෙන්නේ පොඩි ඩිලේ එකක් මෙයාට ඉන්න කියන්නේ dot wait key. මෙතන වාට දෙන්න තියෙන ඩිලේ ටයිම් එක දෙන්න තියෙන්නේ. මේක තියෙන්නේ මිලිසෙකන්ඩ් වලින්. ඒ කියන්නේ තප්පරෙන් 1000න් එකක්. උදාහරණයකට මෙතන එක දුන්න කියන්නේ මෙයා මිලිසෙකන්ඩ් එකක් මේ image එක පෙන්නනවා. ඒක අපේ ඇහැට සංවේදී නෑ. ඒක නිසා එහෙම දාන එක බොරු වැඩ. සාමාන්‍යයෙන් සංවේදී වෙන්න නම් අඩුතරේ තප්පර 5ක්වත් තියෙන්න බෑ. එතකොට මෙතන 5000යි මිලිසෙකන්ඩ් ඩිලේ එකක් දුන්නා කියන්නේ මේ image එක ඕපන් වෙලා තප්පර 5ක් තියෙනවා කියන එක. එනත් අපේ වැඩක් කරගන්න පොඩ්ඩි වෙලාව තියෙන්න ඕනේ. කියන්නේ සාමාන්‍යයෙන් අපිට උමනාකම් තියෙන්න ඕනේ. ඒක නිසා infinite time තියෙන්න නම් කරන්න ඕනේ. මෙතන බිංදුව දෙන එක. ඒ කියන්නේ infinite time එක මෙයා ඉන්නවා. හරි අපි දැන් run කරලා බලමු. හරි ඔයාලා දැන් මෙතන පෙන්නනවා. දැන් අපේ image එක පෙන්නනවා වඩ පේනවා ඇති. මෙතන මේ තියෙන අපි අර කලින් output කියලා දාගත්ත නම. හරි අපි දැන් බලමු කොහොමද වීඩියෝ එකක් නැත්නම් වෙබ්කැම් එක රීඩ් කරන්නේ. එහෙම නැත්නම් ඒ රීඩ් කරපු එක පෙන්වන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලා ගියම මුලින්ම import cb2. ඊට පස්සේ කරන්න තියෙන්නේ capture. මෙතන ඉස්සෙල්ලා වගේම අපේ path එක දෙන්න ඕනේ. ඒ කියන්නේ cos. මෙතන මම කරලා තියෙන්නේ මේ capture කරගන්න කියලා මෙන්න මෙතන තියෙන resource folder එකේ තියෙන cast.mp4 කියන වීඩියෝ එක capture කරගත්තා නම් මදි ඒක පෙන්වන්නත් ඕනේ. දැන් ඒකට frame කියලා දෙමු අපි. sorry. මෙතනින් කරන්න අපි දීපු වීඩියෝ එක රීඩ් කරන එක. ඉතින් රීඩ් කරාට වැඩක් නැහැ. ඉස්සෙල්ලා වගේම අපි ඒක පෙන්වන්නත් ඕනේ. අර මෙතඩ් එකම තමයි. imshow
අවුට්පුට් කියන එක බොරින් වගේ අපි නමක් දෙමු කාස් කියලා. ඊට පස්සේ අපි එතන තියෙන ෆ්‍රේම්ස්. ඒකට අපි ෆ්‍රේම් කියන එක තමයි දෙන්න ඕන. පෙන්වන්නේ. ඊට පස්සේ අර ඩිලේ මෙතනින් කියන්නේ මේ එක ෆ්‍රේම් එකක් ඕපන් වෙලා මිලිසෙකන්ඩ් එකක් තියෙන්නේ කියලා. දැන් ඉස්සෙල්ලා නම් මිලිසෙකන්ඩ් එකක් දුන්නේ නැහැ. මොකද ඉමේජ් එකක් අපිට එක මිලිසෙකන්ඩ් එකකින් බලන්න බෑනේ. ඒ වුණත් මෙතන මිලිසෙකන්ඩ් එක දීලා තියෙන්නේ මේක වීඩියෝ එකක්. ඒ කියන්නේ තප්පරයකට සමහර මිලිසෙකන්ඩ් එකකට එක ෆ්‍රේම් එකක් ෆ්‍රේම් එක මිලිසෙකන්ඩ් එකක් නැවතිලා ඉන්නවා කියන එක. ඉතින් අපේ වීඩියෝ එකක් නිසා අපේ ඇහැට ඒක සංවේදී නෑ. අපි දැන් මේක රන් කරලා බලමු. හරි ඔයාලට පේනවා ඇති අපේ වීඩියෝ එක දැන් පෙන්නනවා. ඔයාලට පේනවා ඇති මේක අපිට ක්ලෝස් කරන්න බෑ. Windows user නම් ක්ලෝස් කරන්න පුළුවන්. ඒත් ක්ලෝස් කරපු අනිත් ගමම්ම මේක උඩට මතුවෙනවා කියලා පේනයි. ඒක වෙන්නේ මේක ඇත්තටම කිව්වොත් අපි තනිකර සිංගල් වීඩියෝ එකක් නෙමෙයි. මේක ෆ්‍රේම් බයි ෆ්‍රේම් රන් වෙන්නේ. ඒ කියන්නේ අපි මෙතන කියලා තියෙන්නේ මෙතන අතර වෙන්නේ වීඩියෝ එකක් නෙමෙයි. මෙතන එක දිගට මිලිසෙකන්ඩ් එකක් ගානේ ෆොටෝ එකක් පෙන්වන එකක් වෙන්නේ. ඒක නිසායි ඔයාලා මෙතන Mac එකේ නම් ක්ලෝස් වෙන්නේ නැත්තේ. Windows කෙනෙක් නම් ක්ලෝස් වෙන ගමන්ම අනිත් පැත්තට ඒක ඔන් වෙන්නේ. ඒක නැති කරගන්න ඕන නම් ක්‍රමයක් තියෙනවා. මෙතනින් අපි රන් කරලා බලමු. දැන් කිව් එක ගිහුවට පස්සේ මේක නතර වෙයි. නතර වුණා. හරි. හරි අපි දැන් බලමු කොහොමද අපේ වෙබ්කැම් එක ඔන් කරලා ඒකෙන් රියල් ටයිම් වීඩියෝ එකක් පෙන්වන්නේ කියලා. ඒකට මහ ලොකු දෙයක් ගන්නෑ. මෙන්න මෙතන බිඳුව දෙන්න තියෙන්නේ. බිඳුව කියන්නේ ID එක. ඒ කියන්නේ ඔයාගේ ලැප්ටොප් එක පාවිච්චි කරන්නේ ඔයාගේ බිඳුව කියන්නේ ඔයාගේ ලැප්ටොප් එකේ built in webcam එකේ ID එක. PC එක නම් ඒකෙත් එහෙමයි. ඒ කියන්නේ ඔයා ප්ලග් කරලා තියෙන පළවෙනි webcam එක. ඔයාට හිතන්න ඔයාට webcam දෙක තුනක් තියෙනවා කියලා. එතකොට ඔයාගේ මේ ID එක වෙනස් කරලා බලන්න පුළුවන් මොකක්ද ඒකට සම්බන්ධ වෙලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ ඔයාලට webcam දෙකක් තියෙනවා නම් ඔයාගේ එක webcam එකක ID එක බිඳුව අනිත් webcam එකක ID එක 1.